ඉතින් යාළුවනේ ඔයාලා අදත් එකතු වෙලා ඉන්නේ ටෙක් විත් චමිති YouTube channel එකෙන් ගෙන තවත් වීඩියෝ එකක් එක්ක. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්නේ කොහොමද ඔයාගේ WhatsApp එකේ ලස්සන poll එකක් දාගන්නේ කියලා. ඉතින් අපි බලන්න යන්නේ කොහොමද මේක කරගන්නේ කියලා. ඉතින් මේකට ඔයාගේ ෆෝන් එකේ තියෙන සාමාන්‍ය WhatsApp එක ඕපන් කරගන්න පුළුවන්. ඉතින් ඔයාගේ සාමාන්‍ය WhatsApp business එකම අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාගේ ෆෝන් එකේ දැනට තියෙන WhatsApp එකේ මේ වැඩේ කරගත්ත හැකි. ඊට පස්සේ ඔයා මේ poll එක send කරන්න ඕන යාළුවා select කරගන්න ඕනේ. යාළුවා හරි ඔයා group එකක් හරි ඕනම කෙනෙක්ට මේක යවන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ WhatsApp එකේ chat bar එකේ යටම තියෙන මෙන්න මේ විදිහ එකක්. ඉතින් මේකට එකපාරක් touch කරාම මේ විදිහ option ටිකක් එනවා. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් poll කියලා එකක්. ඉතින් මේකට touch කරන්න. ඉතින් මේකට ඔයා ප්‍රශ්නයක් ask question කියන්නේ මේකට ඔයා ප්‍රශ්නයක් දා ගන්න ඕනේ. ප්‍රශ්නයක් කියන්නේ මේ විදිහ එක මම ඔයාලට පෙන්නන්නම්. මේ දවස් වල ඔයාගේ ඉන්ටර්නෙට් කොහොමද? ඉතින් මම මේකට ප්‍රශ්නාර්ථයක් දාගන්නවා. මේ විදිහට ප්‍රශ්නාර්ථයක් දාගෙන ඊට පස්සේ ඔයාලට මේක මේ විදිහට දාගන්න පුළුවන්. ඔයාලට තේරෙන්නේ නැති මම මේක කරන්නේ මොකද්ද කියලා. ඊට පස්සේ ඔයා මේකට දාගන්න ගොඩක් හොඳයි. ගොඩක් මේකට ඔයාලට ස්ටිකර් එකක් වුණා දාගන්නවා. මම මේ විදිහට ස්ටිකර් එකක් දාගන්නවා. ඊපස්සේ ඊළඟ එකට අපි දාගන්නවා ටික. මේකට වඩා කැමති ගානක් දාගත්ත හැකි. 1 2 3 4 5 ඕනම ගානක් දාගත්ත හැකි. ටිකක් විතර හොඳයි. ඊට මේකට ඔයාලට හිනමුණක් වගේ දෙයක් දාගන්න. මම මේකට දාගන්නවා මේ වගේ ෆේස් එකක්. ඊට පස්සේ ඔයා ඊළඟ එක ටයිප් කරගන්නවා වැඩක්ම නැහැ. ඊට පස්සේ තව එකක් දාගන්න. මම මේකට දාන්න මේ විදිහ නමුණා. ඉතින් මේක ටික හොඳයි. ඊට පස්සේ මෙයාට තියෙන මෙතන පේන ඇති send කියලා එකක්. මෙතන රොකට් එකක් වගේ තියෙන. ඉතින් මේකට ක්ලික් කරගන්න. මෙන්න මේකට. ඊට පස්සේ ඔයාලට පේන ඇති මේක send වුණා. ඊට පස්සේ ඔයාගේ යාළුවා මේකට ටික් එකක් දාපුවාම ඔයාලට පේනවා කොහොමද මේකේ 100ට අගයක් විදිහට ඔයාලට මෙතන පේනවා වෝට් එක. මෙතනට උනත් අපිට උනත් මේකට වෝට් එකක් දාන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ WhatsApp වල poll එකක් හදාගන්න. ඉතින් මම අද ඔයාලට කියලා දුන්නේ කොහොමද ඔයාගේ WhatsApp එකේ poll එකක් හදලා ඔයාගේ යාළුවා හෝ ඔයාගේ group එක ඉන්නවනම් ඒකට කැමතිද අකමැතිද කියලා මේ වගේ ගොඩක් දේවල් දැනගන්න ඕන. ඉතින් මේක ගොඩක් ලස්සනයි WhatsApp එකේ තියෙද්දි. ඉතින් මේ වගේ දේවල් දැනගන්න ඕන නම් ඔයා මගේ channel එක subscribe කරලා අනිවාර්යෙන් යාළුවන්ට share කරන්න. ඉතින් මේ වීඩියෝ එක තව ගොඩක් කට්ටියකට බලා ගන්න පුළුවන් වෙන අනිවාර්යෙන් like එකක් දාන්න.